හරි ඉති මෙතනද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ string methods ගැන. හරි ඉතින් මුලින්ම අපි කතා කරන්න ඕනේ මොකක්ද method එකක් කියන්නේ කියලා. ඉතින් අපි මේ වෙද්දී අතන function ඊට පස්සේ classes කියන double loop concept ගැන එහෙම කතා කරලා නැහැ. හැබැයි සරලවම පොඩි idea එකක් ගන්න function එකක් කියන්නේ සරලවම මොකක් හරි විශේෂ කාර්යයක් කරගන්න අපි හදන සරල program එකක්. ඉතින් මේ විදිහට functions කීපයක්ම තියෙනවා. උදාහරණ විතර ගත්තොත් එහෙම අපි පාවිච්චි කරලා තියෙනවා print function එක. ඒතර print function එක පාවිච්චි කරන්නේ අපි මොකක් හරි දෙයක් display කරගන්න මොකක් හරි දෙයක් print කරගන්න. ඒ වගේම තමයි input function එක. ඒක අපි පාවිච්චි කරේ මොකක් හරි දෙයක් input විදිහට ගන්න user කෙනෙක්ගේ input විදිහට ගන්න. ඉතින් මෙන්න මේ විදිහට මොකක් හරි විශේෂිත කාරණාවක් කරගන්න තමයි අපි මේ functions පාවිච්චි කරන්නේ. ඉතින් අතරම methods කියන්නේ function මත තමයි. හැබැයි අපි methods කියලා හඳුන්වන්නේ ඒ function එක තියෙන class එකක් ඇතුලේ ඔකරි ක්ලාස් එකකට සම්බන්ධ කරලා එක හදලා තියෙන හිඳ තමයි අපි මෙතඩ් එකක් කියලා එක හඳුන්වන්නේ. හරි ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් ඇති සරලවම මොකක් හරි විශේෂ කාර්යයක් කරගන්න තමයි අපි මේ මෙතඩ්ස් හරි එහෙම නැත්නම් ෆන්ක්ෂන්ස් හරි පාවිච්චි කරන්නේ. ඉතින් මේ හරහා අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්ක්‍රින් කියන ක්ලාස් එකට අදාළව තියෙන මෙතඩ්ස් මොනවද? ඒ වගේ මොනවද කරන්න පුළුවන්? ඉතින් අතරම මෙතඩ්ස් කීපයක්ම තියෙනවා. සමහරක් විට වීඩියෝස් දෙකකට තමයි ඒක කරන්න වෙන්නේ. හරි එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් බලමු මේ මෙතඩ්ස් කීපයක් ගැන. හරි මුලින්ම අපි සරල මෙතඩ්ස් කීපයකින් පටන් ගමු. මම වේරියබල් එකක් මේ විදිහට හදා ගන්නම්. ඒකට මම දෙන්නම් code pro lk. මෙන්න මේ විදිහට. ඊළඟට මම මේක print කරන්නම් මේ විදිහට. අපි දන්නවා අපිට print function එක හරහා මේක display කරගන්න පුළුවන් අපේ terminal එකේ. ඒතර අපිට බලා ගන්න පුළුවන් code pro lk කියලා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි ඒ වගේම තමයි අපිට මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේකේ කැපිටල් අකුරුත් තියෙනවා සිම්පල් අකුරුත් තියෙනවා. හිතන්නකෝ අපිට ඕන මේක සම්පූර්ණයෙන්ම කැපිටල් අකුරු වලින්ම ගන්න. එතකොට අපිට මේක වෙනස් කරන්න ඕනේ නැහැ. කෙලින්ම අපිට මෙතඩ් එකක් හරහා ඒ දේ කරන්න පුළුවන්. ඒක කොහොමද කරන්නේ? අපි නේම් කියන එක දෙනවා. නේම් කියන එක දීලා ඩොට් එක දැම්මට පස්සේ ඒ ස්ට්‍රින් එකට කරන්න පුළුවන් දේවල් අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේක හරහා අපිට කරන්න පුළුවන් දේවල්. ඉතින් මෙතඩ්ස් විදිහට ගත්තොත් එහෙම ඔයාලට පේනවා කැපිටලයිස්, කේස් ෆෝල්ඩ්, කවුන්ට්, එන්ඩ්ස් විත් මෙන්න මේ විදිහට මේ විදිහට ෆයින්ඩ්, ඉන්ඩෙක්ස් අපි ඒ ගැන කතා කරමු තව ටිකකින්. ඉතින් මෙන්න මේ විදිහට මෙතඩ්ස් රාශියක් තියෙනවා. ඉතින් මෙතනින් කීපයක් ගැන තමයි අපි මේ හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපර් කියලා මෙතඩ් එකක් තියෙනවා. අපර් කියලා මෙතඩ් එකක්. හරි එතකොට නේම් කියලා ස්ට්‍රින් එක දුන්නා ඩොට් අපර්. මේක හරහා අපිට පුළුවන් මේ සම්පූර්ණ ස්ට්‍රින් එක කැපිටල් කරන්න, කැපිටල් අකුරු වලින් විතරක් පෙන්වන්න. දැන් මේක රන් කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේ තියෙන ඔරිජිනල් ස්ට්‍රින් එක. මේ තමයි name dot upper කියන එක හරහා එන result එක සම්පූර්ණ කැපිටල් අකුරු වලින්. ඒ වගේම තමයි සම්පූර්ණ simple අකුරු වලින් ගන්න ඕන නම් අපිට පුළුවන් name dot lower කියලා දෙන්න. මෙන්න මේ විදිහට upper කියලා දුන්නේ සම්පූර්ණ කැපිටල් අකුරු වලට convert කරන්න, lower කියලා දෙන්න පුළුවන් සම්පූර්ණ simple අකුරු වලට convert කරන්න. දැන් ඔයාලට පුළුවන් සම්පූර්ණ simple අකුරු වලින් තියනවා. හරි ඒ වගේම තව අපිට පාවිච්චි කරන්න පුළුවන් කීපයක් තියෙනවා. මම මේ විදිහට දෙන්නම් print name dot title. title මේ title කියන method එක හරහා අපිට පුළුවන් මේ string එකේ පළවෙනි අකුර විතරක් capital විදියට හදාගන්න. ඉතින් ඔයාලට පේනවා මේක නම් කොහොමත් පළවෙනි අකුරු capital විදියට තියෙන්නේ. අනිත් ඒවා simple අකුරු විදියට තමයි මේ title කියන method එකට call කරාට පස්සේ හැදෙන්නේ. ඉතින් අපි මේකත් run කරලා බලමු. මෙන්න මේ විතර බලා ගන්න පුළුවන්. එතකොට මේ word දෙකේම පළවෙනි අකුර විතරයි capital. ඒ වගේම තව එකක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් print name dot capitalize. මේක හරහා හැදෙනවා අපේ ස්ක්‍රීන් එකේ පළවෙනි කැරක්ටර් එක විතරක්. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ දැන් මෙතන තියෙන code pro lk කියලානේ මේක c අකුර විතරයි capital. අනිත් ඔක්කොම simple. එතකොට මේ දෙක පටල ගන්න එපා. මේ title කියන එකේදී හැම වචනෙම පළවෙනි අකුර capital. capitalize කියන එකේදී මේ ස්ක්‍රීන් එකේ පළවෙනි word එකේ පළවෙනි අකුර විතරයි capital. මේකත් run කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ තියෙන ටයිටල් කියන එකෙන් එන රිසල්ට් එක මේ තියෙන්නේ කැපිටලයිස් කියන එකෙන් එන රිසල්ට් එක. මේකේ පළවෙනි වර්ඩ් එකේ පළවෙනි අකුර විතරයි කැපිටල්. මේකේ හැම වර්ඩ් එකේම පළවෙනි අකුර කැපිටල්. හරි ඉතින් මේ විදිහට අපි පාවිච්චි කරේ සරල මෙතඩ් කීපයක් අපිට මේ ස්ට්‍රින් එක පාවිච්චි කරන්න පුළුවන්. හරි
දැන් අපි ටිකක් විශේෂ මෙතඩ් දෙකක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එකක් තමයි find, අනිතේ තමයි index. find method එක, index method එක. ඉතින් මේ දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන් මොකක් හරි index value එකක්, මොකක් හරි string එකට අදාළ. අපි කියවනේ අපිට index එකෙන් පාවිච්චි කරලා පුළුවන් string එකේ තියෙන එක එක characters, එක එක elements වෙන් කරලා ගන්න. ඉතින් අපිට පුළුවන් මොකක් හරි substring එකක් හරි ඒ වගේම මොකක් හරි character එකක් හරි දීලා ඒකට අදාළ index එක මේ string එක ඇතුලින් අපිට හොයා ගන්න පුළුවන්. ඉතින් ඒ වෙනුවට තමයි මේ ෆයිල් කියන මෙතඩ් එකත් ඉන්ඩෙක්ස් කියන මෙතඩ් එකත් භාවිතා කරන්නේ. ඉතින් මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. අපි ඒ ගැනත් මේ හරහා කතා කරමු. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම මේක ඔක්කොම ක්ලියර් කරගන්නවා. ඒතර අපි මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆයිල් කියන මෙතඩ් එක, ඒ වගේම ඉන්ඩෙක්ස් කියන මෙතඩ් එක. හරි, ඉතින් මෙතනදී මම වේරියබල් එකක් හදා ගන්න මේ විදිහට මම ඒකටත් දෙන්නම් කෝඩ් ප්‍රෝ LK කියලා. හරි, මුලින්ම අපි කතා කරමු find කියන method එක ගැන. මම දෙනවා මේ විදිහට name.find. හරි, name.find. මෙතනදී අපිට දෙන්න පුළුවන් substring එකක්. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් sub කියලා parameter එකක් තියෙනවා. ඒකට අදාළ මොකක් හරි string එකක් දෙන්න පුළුවන්. එතකොට ඒ string එකට අදාළ index එක අපිට return කරනවා. අපිට බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට හිතන්නකෝ මට මේ d අකුරට අදාළ index එක ගන්න ඕන. මම මේ විදිහට d කියන එක දෙනවා. ඒ වගේම මේක අපිට print function එකක් ඇතුළට දාන්න පුළුවන්. ඒතකොට අපිට terminal එකේ බලා ගන්න පුළුවන්. දැන් මම මේක run කරොත් එහෙම 2 කියලා ඇවිල්ලා තියෙනවා. අතරම 2 කියලා ඇවිල්ලා තියෙන මේ d අකුරට දාලා index එක අපේ string එකේ. අපි බලමු 0 1 2. ඔව්, 2 කියන එක තමයි මේ d අකුරට දාලා index එක. ඉතින් අපි බැලුවේ එක character එකක්. ඒ වගේම අපිට මේ characters කීපයක්, ඒ කියන්නේ substring එකක් උනා දෙන්න පුළුවන්. මම දෙනවා මේ lk කියන එක. මෙන්න මේ විදිහට. දැන් මේක රන් කරොත් එහෙනම් අපිට බලා ගන්න පුළුවන් 8 කියලා එනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් 8 කියලා එන්නේ මේ L කියන එකට අදාළ index එක. මේ substring එක, මේ string එක ඇතුලේ පටන් ගන්න තැනට අදාළ index එක. 0 1 2 3 4 5 6 7 8. එන්නේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, ඒ වගේම තමයි මේ find කියන method එකේදී හිතන්නකෝ මේකේ නැති එකක් අපි දුන්නා කියලා. මම දෙනවා මේ විදිහට exit කියලා. නැත්නම් exit කියන එක මේක ඇතුලේ නැහැ. ඒ විදිහට දුන්නොත් එම ඍණ 1 කියන එක ඩිස්ප්ලේ වෙනවා. ඍණ 1 කියන එක print වෙනවා. ඒ වගේම තමයි හිතන්නකෝ අපිට o කියන එක ගන්න ඕනේ. o කියන එකට අදාළ index එක. o කියන එකව දෙකක් තියෙනවා මේක ඇතුලේ. දැන් මේක run කරොත් එම පළවෙනි o එකට අදාළ index එක තමයි return වෙන්නේ. හැබැයි අපිට දෙවෙනි o කියන එකට අදාළ index එක ගන්න ඕන නම් අපිට පුළුවන් මේ වගේ දෙයක් කරන්න. අපි දන්නවා මෙයා මේ o කියන එක මේක ඇතුලේ චෙක් කරන්නේ මුල ඉඳන්. එයා බලනවා 0 කියන ඉන්ඩෙක්ස් එකේ තියෙන o'ද නැහැ. 1 කියන ඉන්ඩෙක්ස් එකේ තියෙන o'ද? ඔව්. ආ, එහෙනම් 1 කියන එක රිටර්න් වෙනවා. මම දෙනවා මේ විදිහට පටන් ගන්න තැනක් වෙනම. මේ find කියන එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් sub කියලා දීලා තියෙනවා. ඒකට අපිට string එකක් දෙන්න පුළුවන්. sub string එකක් හරි character එකක් හරි. ඊට පස්සේ start කියන එකට අපිට දෙන්න පුළුවන් පටන් ගන්න index එක. end කියන parameter එකට අපිට දෙන්න පුළුවන් ඉවර වෙන්න ඕන index එක. පටන් ගන්න index එක මම මෙතන දෙනවා 3 කියලා. ඒතර 3 වෙනි index එකේ ඉඳන් තමයි එයා check කරන්න පටන් ගන්නෙ. දැන් මේක run කරොත් එහෙම අපිට මේ දෙවෙනි o කියන එකට දාල index එක ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා 6 කියන එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඒක ඉවර වෙන තැනකුත් අපිට දෙන්න පුළුවන්. අපි දන්නවා 3 කියන index එක කියන්නේ මේ d කියන එක. ඒකෙන් පටන් ගන්නවා ඉවර වෙන්නේ ඉවර වෙන තැන විදිහට මම මෙතන දෙනවා 8 කියලා. 3,8. එතකොට එයා චෙක් කරන්නේ 3 වෙනි ඉන්ඩෙක්ස් එක ඉඳන් 8 වෙනි ඉන්ඩෙක්ස් එකට යනකම් ඔහු කියන ඒවා තියෙනවද කියලා. ඒකට අදාළ ඉන්ඩෙක්ස් එක තමයි රිටර්න් කරන්නේ. දැන් මේක රන් කරොත් ඒත් 6 කියන එකම එනවා. මම මෙතන 5 කියලා දෙනවා. ආ, දැන් මේක රන් කරොත් එහෙම එයා අර මැද කීපයක් විතරයි බලන්නේ. එතකොට ඔහු කියන එක එතන අහුවෙන්නේ නැති හින්දා එයා ඍණ 1 කියන එක රිටර්න් කරනවා. මෙන්න මේ විදිහට. හරි, එතකොට මේ වගේ දේවල් කීපයක් ගැන තමයි අපිට find method එකේදී කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ find එකත් එක්කම යන තව method එකක් තියෙනවා rfind. ඉතින් මේකේ ඇත්තම කරන්නේ දැන් අපි normal find එකේදී එයා check කරන්නේ මේ වම් පැත්තේ ඉඳන් check කරගෙන යන්නේ. හැබැයි rfind එකේදී එයා check කරන්නේ right side එකේ දකුණු පැත්තේ ඉඳන්. ඉතින් මේ find එකත් එක්ක o වල index එක බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් 1 කියලා. එයා වම් පැත්තේ ඉඳන් check කරගෙන යන්නේ. හැබැයි rfind එකේදී එයා දකුණු පැති ඉඳන් චෙක් කරගෙන යන්නේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් 6 කියන ඉන්ඩෙක්ස් එක තමයි ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙන්න මේක තමයි එයා ඩිටෙක්ට් කරගෙන තියෙන්නේ, ඩෙන්ටිෆයි කරගෙන තියෙන්නේ. හරි, ඊළඟට අපි ඉන්ඩෙක්ස් කියන මෙතඩ් එක බලමු. ඉතින් ඒකත් මේ වගේම තමයි. මේ විදිහට අපිට o කියන එකේ ඉන්ඩෙක්ස් එක බලන්න ඕන නම් මේ විදිහට අපිට 1 කියන එක එනවා. ඊට පස්සේ මේකෙදීත් අපිට සබ්ස්ට්‍රින් එකක් මේ විදිහට දෙන්න පුළුවන්. මම lk කියන එකේ බලන්නම්. එතකොට 8 කියන එක එනවා. මේකෙත් අර වගේම අපිට පටන් ගන්න තැනක් එහෙම දෙන්න පුළුවන්. උදාහරණයක් විදියට o කියන එකට අදාළ
ඉන්ඩෙක්ස අපිට දැනගන්න ඕනේ. ඒ වගේම එතනින් පටන් ගන්න තැනක් අපිට දෙන්න පුළුවන්. මම දෙන්නම් ඉන්ඩෙක්ස් 4 කියලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් 6 කියලා එනවා මේ විදිහට. ඉතින් දැන් ඔයාලට හිතෙනවා ඉතින් find කියන method එකයි index කියන method එකයි සමානයි කියලා. හැබැයි ඔයාලට මතක ඇති මේ string එක ඇතුලේ නැති substring එකක් අපි දුන්නොත් එහෙම find කියන එකේදී return කරන්නේ ඍණ 1 කියලා. හැබැයි මේ index කියන එකේදී අපි බලමු. මම දෙනවා මෙතන z කියලා. z කියන එක තමයි අපි z කියන එකට අදාළ index එක තමයි අපි මේකෙන් check කරන්න ගන්නෙ. ඉතින් ඇත්තටම z කියන එක මේකෙ නෑ. දැන් මේක run කරොත් එහෙම ඔයාලට පේනවා මේ විදියට error එකක් ඇවිල්ලා තියෙනවා. Substring not found කියලා. ඉතින් ඒක තමයි එකම වෙනස මේ දෙකේ find සහ index කියන දෙකේ. ඉතින් මේ error handling part එක ගැන අපි මේ වෙනකන් කතා කරලා නැහැ. අපි ඉදිරියේදී කතා කරමු මේ වගේ errors එද්දී අපි කොහොමද ඒවා handle කරන්න කියලා. ඉතින් මෙතනදී දැන් අපි කතා කරේ find සහ index කියන methods දෙක ගැන. දැන් එහෙනම් අපි කතා කරමු මේ string එක. අපි string එකනේ වැඩ කරන්නේ. මේ string එක alignment කොහොමද අපි change කරන්නේ? Alignment එක කොහොමද අපි වැඩ කරන්නේ කියලා. උදාහරණයක් විදිහට මම මේ code pro lk කියන එකම තියාගන්න. මම මේ ටික clear කරන්නම්. දැන් මම මෙතනදී මේ විදිහට දෙන්න name dot. ඉතින් name dot කියන එකෙන් තමයි අපි මේ විදිහට methods ටික බලාගන්නේ. මේක ඔයාලට බලාගන්න පුළුවන් center. center කියලා method එකක් තියෙනවා. center. ඉතින් ඒ හරහා අපිට පුළුවන් මේ string එක center කරන්න. අපිට මෙතනින් width එකක් දෙන්න පුළුවන්. width එකක් දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට length 20ක space එකක් මෙයා හදා ගන්නවා. මේ length 20ක space එක ඇතුලේ එයාට පුළුවන් මේ code pro lk කියන එක center කරලා තියන්න. ඉතින් මේක මම පොඩ්ඩක් run කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. අතනම අපි මේක print function එකක් ඇතුලට දාන්න ඕන. එතකොට තමයි අපිට ඒක print කර ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් මේක run කරොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට යා length එක 20ක් විදිහට space එකක් හදාගෙන තියෙනවා. ඒක ඇතුලේ මේ code pro lk කියන එක center කරලා තියාගෙන තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ වගේ දෙයක් බලන්න print name dot l justified. l just කියන method එකට අපිට call කරන්න පුළුවන්. ඒකත් එතකොට ඒ විදිහම තමයි. හැබැයි මෙතනදී left side එකට justified වෙනවා. ඒ කියන්නේ වම් පැත්තට යනවා මේ string එක. ඉතින් default අපි දන්නවා කොහොමද වම් පැත්තෙන් පටන් ගන්න. එතකොට ඔයාලට මෙතනින් වෙනසක් බලා ගන්න බැරි වෙයි. අපි පොඩ්ඩක් බලමු check කරලා. හරි මෙන්න මේ විදිහට තමයි අපිට එන්නේ. හැබැයි මෙතනදී ඇත්තටම මේ විදිහට length එක 20ක් වුණා, width එක 20ක් වුණා, space එකක් වෙන්න වෙනවා. ඒකේ තමයි මෙන්න මේ විදිහට වම් පැත්තට මේක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් r just මෙන්න මේ විදිහට r right පැත්තට right side එකට justified වෙනවා. එතනත් මම width එක 20ක් කියලා දෙන්නම්. දැන් මේක save කරලා run කරොත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒතර මේ විදිහට තමයි key space එක වෙන්න වෙන්නේ. ඒකේ දකුණු පැත්තට line වෙලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට ටිකක් පැහැදිලිව බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ center කියන එකේදී මේ width එකක් දෙන්න පුළුවන්. අපි ඒක දුන්නා. ඒ වගේම තමයි මේක කොහොමද fill වෙන්න ඕනේ කියලා අපිට දෙන්න පුළුවන්. ඒ කියන්නේ මුකුත් values නැති spaces කොහොමද fill වෙන්න ඕනේ කියලා. default තියෙන මේ විදිහට space එකක් අපිට පුළුවන් ඒක මෙන්න මේ විදිහට වෙනස් කරන්න. මම මෙතන දෙන්නම්. අපි දෙමු මෙන්න මේ විදිහට පොඩි ඉරි කෑල්ලක්. ඒ වගේම අපිට මේ වගේ දිත් එහෙම දෙන්න පුළුවන් මේ විදිහට පොඩි ඉරි කෑල්ලක්. අපිට කැමති කැරක්ටර් එකක් දෙන්න පුළුවන්. දැන් මේක රන් කරොත් අපිට බලා ගන්න පුළුවන් අර මුකුත් නැති ස්පේසස් ටික කොහමද ෆිල් වෙලා තියෙන්නේ කියලා අර පොඩි ඉරි කෑල්ලකින්. හරි මේ හරහා අපිට මේ center l just r just කියන මෙතන තුන ගැන පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි දැන් අපි තවත් විශේෂ මෙතඩ් එකක් ගැන කතා කරනවා. ඒ තමයි script කියන මෙතඩ් එක. ඒ හරහා අපිට පුළුවන් අපේ string එක තියෙන spaces අයින් කරලා දාන්න, spaces remove කරලා දාන්න. ඉතින් සමහරක් විට අපිට string හම්බ වෙනවා මුලදී ඒකේ මුල තියෙන spaces ගොඩක්. එහෙම නැත්නම් අග තියෙන spaces ගොඩක්. එහෙම නැත්නම් ඒක center වෙලා තියෙන දෙපැත්ත spaces ගොඩක්. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවලදී අපිට මේ script කියන method එක ගොඩක් වැදගත් වෙනවා. ඒ හරහා අපිට පුළුවන් ඒ spaces අයින් කරලා දාන්න. අපි බලමු කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒකටත් මම මෙන්න මේ variable එකම තියා ගන්නවා. හැබැයි මම මේකේ මේ විදිහට code pro lk කියන එකේ මුලටයි අගටයි මේ විදිහට spaces ටිකක් add කරගන්නවා. මෙන්න මේ විදිහට. දැන් අපි බලමු කොහොමද ඒව අයින් කරලා දාන්නේ කියලා. හරි ඉතින් අපි මෙතනදී කිව්වා මෙතනදී අපි පාවිච්චි කරන්නේ script කියන method එක මෙන්න මේ විදිහට. මේ හරහා අපිට පුළුවන් spaces ටික අයින් කරලා දාන්න. දැන් අපි මේක run කරලා බලමු. මුලින්ම අපි print function එකක් ඇතුළට මේක දෙමු. දැන් run කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් code pro lk කියලා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන spaces නැතුව. අපි original එකත් මේ විදිහට print කරලා බලමු. ඔයාලට පේන original එකේදී මේ විදිහට spaces තියෙනවා. හැබැයි අලුතෙන් ආපු එකේදී script කියන method එක පාවිච්චි කරාට පස්සේ ඒ ටික අයින් වෙලා තියෙනවා.
ඒවගේම තමයි මේකේ වම් පැත්තෙන් දකුණු පැත්තෙන් ඒ විදිහට එක පැත්තකින් විතරක් මේ විදිහට ස්පේස් සයින් කරන්නත් පුළුවන් අපිට. ඒකට පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට name.l strip. එතකොට වම් පැත්තේ තියෙන ඒවා විතරයි අයින් වෙන්නේ. දැන් ඒක රන් කරොත් එහෙම මේ විදිහටම රිසල්ට් එක අපිට බලා ගන්න පුළුවන්. හැබැයි අතන මේ විදිහට දකුණු පැත්තේ ස්පේස් කීපයක් තියෙනවා. ඒ ටික අපිට පේන්නේ නැහැ මේ ටර්මිනල් එකේදී. හරි. ඒ වගේම අපිට යූස් කරන්න පුළුවන් name.right side එකේ තියෙන ස්පේසස් විතරයි එතනින් අයින් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඩිෆෝල්ට් මේකෙන් අයින් වෙන්නේ මේ විදිහේ ස්පේසස්. හැබැයි අපිට මොකක් හරි කැරක්ට් එකක් තියෙනවා නම් ඒක අයින් කරන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට මම දෙනවා මේ විදිහට පොඩි ඉරි කැලි කීපයක්. මේ පැත්තටත් දෙනවා ඉරි කැලි කීපයක්. හරි. දැන් මේක මේ විදිහට රන් කරොත් එහෙම ස්පේසස් නැති හින්දා අපිට එකම රිසල්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි අපි මේ විදිහට ඒක ස්පෙસિෆයි කරොත් ඒ කැරක්ට් එක දුන්නොත් මොකක්ද අපිට අයින් කරන්න ඕන කියලා එයා මෙන්න මේ විදිහේ රිසල්ට් එකක් දෙනවා. ඉතින් ඇත්තටම මේ තියෙන්නේ ඔරිජිනල් එක. මේ තියෙන්නේ සම්පූර්ණ ස්ක්‍රිප්ට් කියන මෙතඩ් එක පාවිච්චි කරලා පස්සේ වම් පැත්ත දකුණු පැත්ත තියෙන ඔක්කොම ඒව ටික අයින් වෙලා තියෙනවා මේ කැරක්ට් එක. ඊට පස්සේ එල් ස්ක්‍රිප්ට් එකේදී අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට රයිට් ස්ක්‍රිප්ට් එකටත් මම මේ විදිහම දෙන්නම්. එල් ස්ක්‍රිප්ට් එකේදී වම් පැත්තේ තිබ්බේ කැරක්ටර්ස් ටික අයින් වෙලා තියෙනවා. ආර් ස්ක්‍රිප්ට් එකේදී දකුණු පැත්තේ තිබ්බේ කැරක්ටර්ස් ටික අයින් වෙලා තියෙනවා. හරි. එතකොට දැන් අපි කතා කරේ මේ Python වල ඩිස්ක්‍රිප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන් මෙතඩ්ස් කීපයක් ගැනම. උදාහරණයක් විදිහට ඩිස්ක්‍රිප්ට් කියන මෙතඩ් එක, ඊට පස්සේ find, index, ඊට පස්සේ upper, lower, capitalize, title මෙන්න මේ විදිහට මෙතඩ්ස් කීපයක්ම අපි පාවිච්චි කරලා බැලුවා, කතා කරලා බැලුවා. ඉතින් ඔයාලා දකින්න ඇති මොකක් හරි ස්ක්‍රීන් එකක් එක්ක අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙතඩ්ස් මොනවද කියලා ඒවා ඔයාලට පුළුවන් තනියම චෙක් කරලා බලන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ එකේදී අපි තව මෙතඩ්ස් කීපයක් try කරමු. තව විශේෂ මෙතඩ්ස් කීපයක්ම තියෙනවා. ඒවා ටික ඊළඟ වීඩියෝ එකේදී try කරමු.